ආයිබෝවන් අදත් ඕගොල්ලෝ මේ එකතු වෙලා ඉන්නේ sltechbuddy YouTube channel එක සමගින්. ඉතින් ඕගොල්ලෝ එදිනදා ජීවිතයේදී විවිධ ඉලෙක්ට්‍රොනික උපාංග භාවිතා කරනවා. ලැප්ටොප් එක, ඩෙස්ක්ටොප් එක, ඒ වගේම විවිධ ඉලෙක්ට්‍රොනික ආයිත්‍යම් වන ෆෑන් එක, ඒ වගේ අවස්ථාවලදී ඕගොල්ලන්ට ප්‍රධාන මෙනුවෙන් ප්‍රධාන ප්ලග් එකෙන් ඈතක තියෙන ඩිවයිස් එකකට පවර් දෙන්න ඕනේ නම් ඕගොල්ලන්ට ඕනම වෙන උපකරණයක් තමයි මේ පවර් සොකට්ස්. ඉතින් මම මීට කලින් ඕගොල්ලන්ට පවර් සොකට්ස් කීපයක්ම අන්බොක්ස් කරලා ගෙනල්ලා පෙන්නුවා. ඉතින් ඕගොල්ලෝ ඒවා බැලුවේ නැත්තම් උඩ දැන් ඕගොල්ලන්ට කාඩ් එකක් ඩිස්ප්ලේ නැත්තම් පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ මම ඒවා දාන්නම්. ඉතින් අද මම ඕගොල්ලන්ට ගෙනත් පෙන්වන්න යන්නේ තවත් අලුත්ම පවර් එක්ස්ටෙන්ෂන් කෝඩ් එකක්. ඉතින් අපි මේක අන්බොක්ස් කරලා කොහොමද කියලා බලමු. ඉතින් දැන් මේ ඕගොල්ලන්ට පේන්නේ Reben කියන බ්‍රෑන්ඩ් එකේ ප්ලග් බේස් එක. ඉතින් මේකේ ප්ලග් බේස් තුනක් ඕගොල්ලන්ට දැක බලා ගන්න පුළුවන්. ඒ වගේම USB තුනක් ඕගොල්ලන්ට මේ අවස්ථාවේදී මේ රූපෙන් පෙන්වනවා ඇති. ඉතින් පල්ලෙහාම ගහලා තියෙනවා 3 USB socket කියලා සඳහන් කරලා තියෙනවා. ඉතින් ඒ වගේම මේකේ මොඩල් එක ඇවිල්ලා KM32i4S ඒ වගේම ප්‍රීමියම් පෝර්ටබල් පවර් ස්ට්‍රිප් කියලා සඳහන් කරලා තියෙනවා. ඒ වගේම පහලින් සඳහන් කරලා තියෙනවා copper cable sockets කියලා. ඉතින් ඕගලන්ට මේකේ පින්තූරයක් බලා ගන්න පුළුවන්. මම තව ටිකක් පෙන්නන්නම්. ඉතින් අනිත් පැත්තේ සඳහන් කරලා තියෙනවා මේකේ sockets වර්ගය, ඒ වගේම LED indicator එකක් තියෙනවා කියනවා. ඒ වගේම switches තියෙනවා කියලා සඳහන් කරලා තියෙනවා. ඒ වගේම quality assurance එක approved කරලා තියෙනවා. heat resistance එකක් තියෙනවා. ඒ වගේම for home and office ගෘහස්ත සහ කාර්යාල ප්‍රයෝජන වලට ගන්න පුළුවන් කියලා සඳහන් කරලා තියෙනවා. ඉතින් උඩින්ම Reben කියලා සඳහන් කරලා තියෙනවා power socket, smart power socket කියලා සඳහන් කරලා තියෙනවා. ඒ වගේම මෙතන විස්තර ටිකක් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන්. USB outline එකක් තියෙනවා කියලා තියෙනවා. fire proof ගින්දර වලට සුරක්ෂිතයි කියලා තියෙනවා. ඒ වගේම universal socket ඒවා කියන්නේ plug top ඕන එකකට ඕගොල්ලන් මේකට සම්බන්ධ කර ගැනීම හැකියාව තියෙනවා. ඒ වගේම සම්පූර්ණයෙන්ම තඹ වලින් නිම වෙලා තියෙනවා කියලා තියෙනවා. ඒ වගේම individual switches ඕගොල්ලන්ට දැක බලා ගන්න පුළුවන් කියනවා. maximum power එක 2500 watt එකක් ඕගොල්ලන්ට ගන්න පුළුවන්. indicator lights තියෙනවා කියලා තියෙනවා. ආපහු සඳහන් කරලා තියෙනවා ගෘහස්ත සහ කාර්යාල ප්‍රයෝජන වලට භාවිතා කරන්න පුළුවන් කියලා. ඒ වගේම තවත් විස්තර ටිකක් සඳහන් කරලා තියෙනවා. මේකේ ස්පෙસિෆිකේෂන් වශයෙන් ගත්තොත් වෝල්ටේජ් එක 100ත් 230ත් අතර ලබා ගන්න පුළුවන්. හර්ට්ස් 50ත් 60ත් අතර. ඒ වගේම rated current එක 10 ampere max කියලා සඳහන් කරලා තියෙනවා. power indicator neon කියලා සඳහන් කරලා තියෙනවා. loading of switch ඕගලන්ට 10 ampere සඳහන් කරලා තියෙනවා. cable rating එක ඕගලන්ට බලා ගන්න පුළුවන් 0.75 mm PVC cable එකක් කියලා සඳහන් කරලා තියෙනවා. ඒ වගේම මේකේ මීටර් ඕගලන්ට ගන්න පුළුවන් 2 3 5 10 වශයෙන්. ඉතින් මේකේ දිග අපි බලමු කොච්චර දිගක් අපිට හම්බෙලා තියෙනවද කියලා. ඉතින් මම මේක දැන් විවෘත කරලා පෙන්නන්නම් ඕගලන්ට. ඉතින් මේ වගේ දිගක් ඕගලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් ඊටමත් පොඩි ඕගලන්ට power socket outlet තුනක් තියෙනවා. ඒ වගේම switch එකක් තියෙනවා. ඒ වගේම පින්තූරේ සඳහන් වුණත් නිල් පාට මේක කළු පාටට තියෙන්නේ. ඉතින් මේකේ දිග ඇත්තටම අපි බලමු. මීටර් 2.5ක් වගේ දිගක් තියෙනවා. ඉතින් අපි දැන් මේක power outlet එකට ගහලා බලමු මොන වගේද කියලා.
ඉතින් මම දැන් පවර් අවුට්ලට් එකට ගහලා පෙන්නන්නම් ඔයගලන්ට. ඉතින් මොකුත් එළියක් නෑ, ඔයගලන්ට දැන් පේනවා ඇති. ඉතින් මොකුත් එළියක් ඔයගලන්ට බලා ගන්න වෙන්නේ නෑ. දැන් ඔයගලන්ට පේනවා ඇති මේක ඔයගලන්ට මේ USB එක ඇතුළේ ලයිට්ස් වගේක් තියෙනවා. ඒ වගේම බටන් එක ප්‍රෙස් කරපුවාම ඔෆ් වෙලා යනවා. මම ඔන් කරන්න. ඉතින් මේ වගේ තමයි ඔයගලන්ට මේ පවර් අවුට්ලට් එක ඔයගලන්ට බලා ගන්න වෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ මේ පවර් අවුට්ලට් එක ගැන මොනවද හිතන්නේ? ඔයගොල්ලන්ගේ අදහස් යෝජනා චෝදනා පල්ලෙහා කමෙන්ට් වල දාන්න. මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඉතින් තවත් දවසක අලුත් වීඩියෝ එකකින් ඔයගොල්ලෝ හමුවට එන්න. එතෙක් ඔයගොල්ලන්ට සුබ සතියක්.